ಸಮೋದಯಾಸನಕ್ ವಾಸನಾವಂತ ಜಯಗ್ರಹಿ ದವಸಕ್ಕೆ ಪ್ರಾರ್ಥನಾ ಕರೆನು ಐಬಾನ್ ಸಮೋದಯಾಸನಕ್ ವಾಸನಾವಂತ ಜಯಗ್ರಹಿ ದವಸಕ್ ವೇವಾ ಕಿಲ ಹದವತಿಮ ಮಾತ್ ಪ್ರಾರ್ಥನಾ ಕರೆನು ಅಪಿ ಹಮದಾಂ ಪ್ರಾರ್ಥನಾ ಕರನ್ನೆ ಒಬಟ ಹೊಂದಕ್ ವೆನ್ನ ಯಹಪತಕ್ ವೆನ್ನ ದುಕಕ್ ಕರ್ದರಯಕ್ ಕಮ್ ಕಟ್ಲು ಮೇ ಸಿಯಲು ಬಾದಕ ಅಭಿಯೋಗ ಜಯಗೆನ ಇದ್ರಿಯಟ ಯನ್ನ ಸಾರ್ಥಕ ಮನುಷ್ಯಕ್ ವೆನ್ನ ಕಿಲ ತಮೈ ಅಪಿ ಹಮದಾಂ ಪ್ರಾರ್ಥನಾ ಕರನ್ನೆ ಇದೆ ನಿವಸೀಮ ಗೆನ ಚಟ ಕಥಾ ಬಹ ಕರನ್ನೆ ಹಿತುನು ಅಪಿ ಸುಪ್ರದ ವಿಶೇಷಾಂಗ್ಯತ್ ಎಕ ಒಬ ಏಕತು ಕರ ಗನ್ನ ಕಲಿ ಮೊಕದ ಮೇ ಇವಸೀಮ ತಮೈ ಮಂ ಹಿತನ್ನೆ ಮಾ ಮನುಷ್ಯಕ್ ವಿದ್ಯಟ ಪ್ರಗುಣ ಕರನ್ನಟ ಓನೆ ಹೊಂದಮ ಮನುಷ್ಯ ಗುಣಾಂಗ್ಯ ಕಿಲ ಮಟ ಹಿತನ ಮೊಕದ ಇವಸೀಮೆನ್ ಸನಸೀಮ ಲಬೇ ಕಿಲತ್ ಕಿನೋನ ದನಂಜೆ ನೀದ್ ಸಮಹಾರ ತಂಗಲಡಿ ಎತ್ತಟಮ ಮೇ ಅಪಿ ಕಥಾವರತ್ ಕಿಯನ್ ಇವಸಲ ಇವಸಲ ಬೆರಿಮತನೆ ಮೊಕದ ಕರನ್ನ ಏತ್ ಇವಸನ್ನ ಓನೆ ಅನ್ನ ಎತ್ತನೆ ತಮೈ ಇವಸೀಮ ಅವಶ್ಯವೆನೆ ದನ್ ಗೊಡಕ್ ಲಾಡ ಅಪಿ ಸಮಾಜೆ ಮಗತಟ ಎದಿ ದಕ್ಕಹಮ ವಿಶೇಷೇನ್ ಅಪಿ ಪಾರೆದಿ ಬಲಮು ಅಪಿ ಎರಿಯದುರು ಮಹತ್ತುರು ಗೆನ ನೀದ್ ಮುಂದ ಅಧಿಕ ವಾಹನ ತದಬದಯಕ್ ತಿನೋನ ಸಮಹಾರಕ್ ಆಯಟ ಇವಸೀಮ ನೇ ಟಗ್ಗಾಲ ಹೆಮ್ಮೆಹೆನ್ ದಾಳ ಕುಮಾರಿ ಪೆನಲ ಆವಿಲ್ಲ ನೀದ್ ವರದಿ ಕಲ್ಲ ನೀತಿಯ ನೀತಿಯಟ ಹಸು ವೆನ ಅವಸ್ಥಾ ಅಪಿ ದಕ್ಕಲ ತಿನೋ ಬಿರಂದ ಸಲಕದಿ ಉನತ್ ಅಪಿ ಕಲ್ಪನಾ ಕಲತ್ ಹೆಮ್ ಪ್ರಾಯೋಗಿಕ ಅಧ್ಯಕ್ಷ ಮೇ ದೇವಲ್ ನೇದ ಮಗೆ ಜೀವಿತೇತ್ ಮಮ ಇವಸಲ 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 ಬೆರಿಮತನ ಇವಸಾನೆ ನೆತುವ ಪ್ರಶ್ನೆ ಗುಡಕಡ ಮೂಹನ ದೀಲ ತಿನೋ ತಿನ್ ಏವ ಹೆಮದಾಮ ಜೀವಿತೇ ದನಂಚ ಪಾಡಾಮ್ ಇತಿ ನೇವತ್ ಅಪಿ ಇಗನಗೆನ ನೇದ ಕವಧಾರ ದವಸಕ ಇವಸೀಮೆನ್ ಸನಸಿಮ ಲಬೆನವಾ ಕಿಯನ ಕಾರಣಾವ ಹಿತೇ ದರಾಗೆನ ಅಪಿ ಹೆಮದೇಟ ಮೇ ಇವಸೀಮೆನ್ ಮೂಹನ ದಿಮ ಮುಕದ ಗುಡಕ್ ಕಲಾವಟ ವಿದ್ಯುತ್ನ್ ಹೊಯಾಗೆನ ತಿನೋಲೆ ಮೇ ಇವಸೀಮ ನೆತ್ಯ ದನಂಚ ಮೇ ದಿವುನು ತಾಕ್ಷಣೆ ನಿಸಾ ಕಿಯಲ ಹೆಮದೇಮ ಡಿಜಿಟಲ್ ಕರಣೇ ವೀಮ ನಿಸಾ ಕಿಯಲ ಬೊತ್ತಮಕ್ ಒಬಪು ಸನಿನ್ ಹೆಮದೇಮ ಟಟ್ಟಕ್ ಗಾಲ ವಿಸಂದನ ವಿದ್ಯಟಮ ಅಪೇ ಮನುಷ್ಯ ಜೀವಿತ ಹರಿ ವೇಗವತ್ ಕಿಯಲ ಅಪಿ ಹೆಮದೇಮ ಹರಿ ಇಕ್ಮನಿನ್ ವೇಗೇನ್ ಅಪೇಕ್ಷಾ ಕರನ ನಿಸಾ ತಮೈ ಮೇ ಇವಸೀಮ ಕಿಯನ ಮನುಷ್ಯ ಗುಣಾಂಗೇ ಮಿನಿಸುನ್ ಅತರಿನ್ ಟಿಕ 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 ಬೆಹರ ವೇಲಾ ಯಾನ್ನಿ ಕಿಯಲ ಇತಿನ್ ಮನುಷ್ಯೋ ಕಿಯಲ ಕಿಯನ್ನಿ ಮೇ ವಿರಂದ ಬಾಂಡ್ಯಾಕ್ ನಿಲೇನ್ ಎನಿಸಾ ಮಮ ಹಿತಾನೆ ಮನುಷ್ಯನ್ ವಿದ್ಯಟ ಅಪಿ ಹೆಮ ಕಿಯನೆಕ್ಮ ಪ್ರಗುಣ ಕಲಿಯುತು ವಿಶೇಷೇನ್ಮ ಅಪಿ ವೃತ್ತಿಮೇನ್ ಜೀವಿತೇದಿ ಗೃಹ ಜೀವಿತೇದಿ ಇವಸೀಮ ಕಿಯನ ಕಥಾ ಕರನ ಕೋಯಿ ತರಂ ದೇವಲ್ ಕಥಾ ಕರನ್ನ ಪುಳುವನ್ ಉದ್ದೇಶನೇ ನೇ ಮಮ ಮೇ ಕಲ್ಪನಾ ಕರೆ ಮಟ ಕಥಾ ಕರನ ದೇಹ ನೇ ಐಚ ಒಕ್ಕೋ ಹೆಮನೇಮ ಕಿವಾ ಒಕ್ಕೋ ಸದಾನ ಕರಾ ನಮುತ್ ಲೋಕಿನ ಹೊಂದಮ ವೈದ್ಯವರಯಾ ತಮೈ ಮಗೆ ಪ್ರಕಾಶಯ ಆಯಿಷ ಕಿವ ದೇತ್ ಎಕ್ಕ ಗತ್ತಮ ಲೋಕೆ ಹೊಂದಮ ವೈದ್ಯವರಯಾ ತಮೈ ಇವಸಿ ವೈದ್ಯವರಯಾ ಪಿಲಿಮದ ಒಬ್ಬ ಅದ್ದಿನೇಕ ಎದಿನೇ ಕಿನ ಕಾರಣಾವ ಕಿಯನ ಗಮನ್ ಅಪಿ ವೆನದ ವಗೇಮ ಸೂದಾನ ವೆನ್ನೆ ವಿಂದನೆ ಉದಾಸನೆ ಒಬೇ ಜನ್ಮ ಪತ್ರೆ ಅಪಿ ಅದ ದವಸೇದಿತ್ ಪರೀಕ್ಷಾ ಕರನ್ನಟೈ ಇತಿಯೇಕ ನಿಸಾ ಬಿಂದು ಏಕ ಏಕ ದೇಕಾಯ್ ಹಾರಸಿಯ ಹತಲಿ ಸತ್ರಾಯ್ ಪಾನ್ಸಿಯ ಪನಸ್ ಪಹ ದುರುಕಥನಾಂಕಿಯ ವಿವೃತ್ತೈ ಕಥಾಭಾ ಕರನ್ನ ಒಬೇ ಜನ್ಮ ಪತ್ರೆ ಪರೀಕ್ಷಾ ಕರನ್ನಟೈ ಸೂದಾನ ವೆನ್ನೆ ಇತಿಯೇಕ ನಿಸಾ ಒಬೇ ಉಪಂದಿನೇ ಉಪನ್ ವೇಳಾವ ಸಹ ಉಪನ್ ಸ್ಥಾನೇ ಪಿಲಿಬಂದ ನಿವರ್ದಿ ಪಹೆದಲಿ ಕಿರಿಮಕ್ ಕರನ್ನ ಸಹ ಒಬ ಅಸನ ಪ್ರಶ್ನ್ಯಾತ್ ನಿವರ್ದಿ ವಿದಿಯಟ ಅಸನ್ನ ಇತಿಯೇಕ ನಿಸಾ ಅಪಿ ಅದ ದವಸೇ ಮೇ ಕಾರಣಾ ಪಿಲಿಬಂದ ಕಥಾಭಾ ಕರನ್ನ ಪ್ರವೀಣ ಜ್ಯೋತಿರ್ವೇದಿ ಅಪಿ ಅದ ದವಸೇ ಸಂಬಂಧ ಕರಗತ್ತ ಚಾಂದಶ್ರೀ ಭಂಡಾರ ಮಹತ್ಯಾವ ಆಯು ಬಹು ವೇವಾ ಒಬ್ಬ ಸೇರು ದಿನ ಇದೀಗ ಚಾಂದಶ್ರೀ ಮಹತ್ಯ ಮಠ ಇಸಲ ಒಬ್ಬ ಮೆನ್ನ ಮೆಹಿಮ ಕಾರಣವ ದನಗಣಿತು ನಾ ಮೇ ದೆನ್ ಅಪಿ ಹೆಮೋಮ ಜನ್ಮ ಪತ್ರ ಪರೀಕ್ಷಾ ಕರನ್ನ ಗಿಯೋತ್ ಅಪಟ ಕೀನದ ಅತ್ತಮ್ಮ ಅಪಲ ಅಪಲ ತೀನವ ಮೇ ಅಪಲ ವರ್ಟನ ಮೇ ವಿಸದುಂ ಹೊಯನ್ನಿ ಸಮಹಾರಾಯ ಅಪಲ ವರ್ಟ ಬಯೈ ಸಮಹಾರಾಯ ಕೀನದ ಅತ್ತಮ್ಮ ಒಯ ಅಪಲ ಟಿಕ ಕಾಲಿಕಿಂ ಗೆವಿಲೇ ಐ ಕೆಲ ಹಿತನ ತಿನ್ನವ ಮತ್ತು ಮೇ ಅಪಲ ಕೀಲ ಕಿಯನ್ನಿ ಅಪಿ ಎತನಿಂ ಆರಂಭ ಕರಮುಗ ಅಪೇ ಕಥಾವ ಮೇ ಸಮಹಾರಾಯ ತೇರುಂ ಗನೀವ ಪಿಲಿಬಂದ ಯಾಮ್ ಯಾಮ್ ಪ್ರಶ್ನ ತೀನವಾನಿ ಅಪ್ಪಲ ಕಿಯಾನಿ ಅಪಿ ಅಹಲ ತೀನ ಅಪೇ ಜೀವಿತೇ ಅನತುರು ವಿತರಕ ಕಿಯಲ ಕಿಯಲ ಗುರುವರೆ ಅಪ್ಪಲ ಕಿಯಲ ಮೇ ಆಯೇಶಗೆ ಕಥಾವ ನಂ ಹರಿಮ ಏ ಉತ್ತರೇ ಹೊಂದಮಮ ಉತ್ತರೇಯೈ ವೆಡಿಯೆ ನಿವೇಯ್ ಅಪಲ ಅನಿತ್ ವಚನೇ ವಿರುದ್ಧ ವಚನೇ ಫಲ ಫಲ ಅಪಲ ಫಲದಾವ ಸಹ ಫಲದಾವ ಅಡುವೀಮ ಗೋವಿಯಕ್ ವಗೆ ಹಿತಾನ್ನ ಅಪಿ ಏಕತ್ತಿಕ್ಕ ಬಂಡಕ್ಕ ಗಹೇ ಫಲ ಅಡುವೇನೋ ನಂಗೆ ಅಪಿ ಏಕತ್ತಿಕ್ಕ ಗೋರಿದಾ ಗನದು ಬಂಡಕ ಘಾಟ ಗಹನೋ ಅದು ವೇವಲ್ ಪಹಾರ ಗಾನನಾವ ನೆಹೆ ಪೋರಾಡುವಿಲಾದ ಕ್ರಿಮಿನಾಶಕಯಾಕ್ ತಿನ್ನೋನಿದ ಮೊಕದ್ದ ಹೇತು ಕೀಲ ಗಹಲಂಗ ವಾಡುವಿಲ ಹೊಂದಿನ್ ಹೊಯಾ ಬಲನೋ ಅಪಲೆಯ ಸುಲುಮುಲು ಹೊಯಾಗನ ಗಿಯೋತ್ ಎತ್ತಟಮ ಅಪಿಟ ಮುನಗೆಹೆನ್ನೆ ವಿನಸ್ಕರ ಗನ್ನ ಪುಲುವನ್ ತತ್ವಯಾಕ್ ಹೆಬೈ ಅಪಲೋಲ ಮಹಾಕರ್ಮ ನಿಸಾ ಹೆದಿಚ್ಚ ಅಪಲ ತಿಯನವ ನಮ್ ಹೇ ಪಿಲಿಬಂಧವ ಮಂಹಿತನ್ನೇ ಭಾವನಾತ್ಮಕ ವೀಮ ಹೆರೆನ್ನ ದೇಯಕ್ ನೆಹ ಏ ತಮೈ ಆನಂತರಿಯ ಪಾಪಕರ್ಮವೆನಿ ಸಂಸಾರೇ ಪುರ ಅಪಿಟೇನ ಅಪಲವಲ ದಿನಂ ಏ ವೈ ದಿನಂ ಅಪಿ ಮೊನವಿಧಿಯಟ ಅಪಲ ಮಗೆಹರಿಯತ್ ಮೊನವಿಧಿಯಟ ಶಾಂತಿ ಕರ್ಮವಲ ಎದುನ ಅಪಿ ವ್ಯಪುರುದಯ ಅಪಟ ನೆಲಾಗೆನಮ ತಮೈ ಅಪಲಯ ಸಮುಗನ್ನ ವೆನ್ನೆ ಹೊಂದು ಪಿರುತ್ತರಕ್ ಲಭನ ಅಪಲ ಗೆನ ತವ ದಿಗಿನ್ ದಿಗಟ ಕಥಾಭಾ ಕರನ್ನ ಹಿತನ ನಮುತ್ ಅಪಿ ದುರಕಥನೆಟ ಅವಸ್ಥಾವ ದೆನ್ನೋನೆ ಅಪಿಟ ಇನ್ನೋ ಕಾಲ ಕೆನೆ ರೇಣುಕಾ ಐಬುವನ್ ಒಬಟ ರೇಣುಕಾ ಅಪಿಟ ಕಿಯನ್ನಕ ಇಸಲ್ಲಮ ಮೇ ಕಾಗೆ ಜನ್ಮ ಪತ್ರದ ಪರೀಕ್ಷಾ ಕರನ್ ಸೋದನ ಮೇ ಇನ್ನೆ ಆ ಏನಂಗ ಉಪನ್ ದಿನೇ ಕಿಯನ್ನಕು 1966 ದೇವನಿ ಮಾಸೆ 8 8 ಹಾ ಫೆಬ್ರವರಿ ಮಾಸಯೇ 8 ವೆನಿದ ದವಸೇ ವಿಲಾವ ಕಿಯದ ಮೇ ಪೆರವರು 5 4 ಇತಕೊಟ
සාමාන්‍යයෙන් අනිත් අහගෙන ඉන්න අයටත් එක්ක හොඳ දෙයක් මම කියන්නම්. මේ පාන්දර වෙලාවේ 3:36 ඉඳලා විශේෂයෙන්ම උදේ 6 වගේ වෙනකම් ඉපදෙන ඕනම කෙනෙක් ස්වභාවයෙන්ම ඉතාම සුබ මුහුර්ත ගණනාවක එකතුවෙන් ඉපදෙන අය. ඒකයි පාන්දර උපත් හරි වාසනාවන්තයි කියන්නේ. ඒ කියන්නේ අර මොන අපලාවත් ඒ අයට තියෙනවා වෙනම ශක්තියක් තමන් තුලේ අපලය මර්ධනය කරා ගන්න. ඔබතුමියගේ කේන්ද්‍රය මකර ලග්නද? ඔව්. දන්නවද දැනට තියෙන දසාව හිම? එහෙම නෑ. දසාව දන්නේ නෑ. නෑ, දැනට තියෙන්නේ ගුරුගේ මහ දසාව. මොන වගේ දෙයක්ද දැන කියා ගන්නට උවමනා? මට ඕන ඉදිරි කාලේ කොහොමද මගේ කල දසාව ගෙවෙන්නේ කියලා තමයි දැනගන්න ඕනේ. කල දසාව ගැන කතා කරන හොඳම විදිහ ජ්‍යොතිෂයේදී පළවෙනිම විදිහ තමයි තමන්ගේ මහ දසාවයි අතුරු දසාවයි හොයාගන්න. දැන් එතකොට මෙතුමියගේ මහ දසාව ගුරුගේ මහ දසාව. ඉතින් ගුරු පස්වැන්නේ හිටියේ උච්ච රාහුත් එක්ක. එතකොට තමන්ගේ වයස ගැන නොහිතා ප්‍රසිද්ධියට පත්වෙන්නත් ප්‍රසිද්ධිය හරහා ධනය, ගෞරවය, සැප සම්පත් එකතු කරගන්නත් ඔබ සූදානම් වෙනවනම් මෙන්න ඊට වකවානුව උදා වෙලා. හේතුව උපතේදී ගුරු පස්වැන්නේ හිටියේ රාහුත් එක්ක. මේ දවස්වල කර්මස්ථානයේ වෘත්තීය රැකී රක්ෂා ක්‍රියාකාරකම් ගැන කියන උපයා සපයා ගැනීම ගැන කියන දහවැන්නේ තමයි මේ බ්‍රහස්පති යන්නේ. ඉතින් කේන්දරේ පොඩ්ඩකට නවල තියන්න පටන් ගන්න තමන් ජීවිතය අලුත් කරගැනීමේ වැඩපිළිවෙලක් ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න. ඒ තරම්ම හොඳ කාලයක්. හොඳයි. තවත් කෙනෙක් කිනෝ දුරකතනේ නේද ආයිෂා? ඉන්නා වැල්ලවයි ප්‍රදේශයේ ඉඳලා අපිට දුරකතන ඇමතුමක් ලබා දෙනවා. සුදර්ශනී ඉන්නා නේද දුරකතනේ අපිත් එක්ක? අයිබෝන් සුබෝදෑසනක් සුදර්ශනී. අයි. සුදර්ශනී ඔයාගේ ජන්ම පත්‍රයද පරීක්ෂා කරන්නේ? ඔව් මස්මලේ. හරි, එහෙනම් අපිට විස්තර ටික කියන්නකෝ. උපන් දිනේ, උපන් වේලාව, කොහෙද ඉපදුනේ කියලා. උපන් දිනේ 1996 11 12. 1996 11 වෙනි මාසේ 12 වෙනිදා වෙලාව උපන් වෙලාව 10:01 කාලට වැළවයි. 10:01 කාලේ. ඔව්. මේ අපි ආවා. ඔයා ඉපදලා තියෙන්නේ කුඹ ලග්නෙන්ද? නෑ මහත්මයා, මකර. මකර. මකර ලග්නය වැල්ලවත්තට වැල්ලවායට. වැල්ලවායට අවසාන වෙන්නේ, කියන්නේ මකර ලග්නය 1:06 වෙනකන් විතරක් තමයි පවතින්නේ. 1:00 කාලටනේ. ඔව්. එතකොට මේ තරම් ලොකු වෙලා පරතරයක් එන්න බැහැ පුතා. මේකේ හේතුව මම කියලා දෙන්නම් අදට. කුම්භ ලග්නයේ පටන් ගන්නේ තුලා නවාංශකයෙන්. ලංකාවේ ජ්‍යොතිර්වේදීන්ගේ වැරදි මතයක් තියෙනවා කුම්භ ලග්නයේ පළවෙනි නවාංශකයේ තුලා නවාංශකයෙන් ගැහණු දරුවෝ උපදින්නේ නැහැයි කියලා. මෙන්න මේ වර්ධසහගත මතයට ජ්‍යොතිෂ අත්පොත කියනවා මෙන්න මෙහෙම. අජේ ප්‍රථමේ අංසේතු ජාතකන්‍යා පුමාං කෘති. මේෂ ලග්නයටයි අජ ලග්නේ, කියන්නේ එළුවගේ ලග්නේ. අජ කියන්නේ සකුබසින් එළුවටනේ. එතකොට මේෂ ලග්නේ ප්‍රථම නවාංශකෙත් මේෂමයි. මේෂ නවාංශකය. එහෙම මේෂ ලග්න මේෂ නවාංශකෙන් උපදින ගැහණිය ජාතකන්‍යා පුමාං කෘති, පිරිමියෙක් වගේ වැඩ කරනවලු. ඒ වගේම කුම්භ ලග්න තුලා නවාංශකෙන් ඉපදුණු ඔයාටත් පිරිමියෙක් වගේ වැඩ කරන්න වෙනවා, වගකීම් ගන්න වෙනවා. හැම වැඩේම දවසේ වැඩිම වැඩ කොටසක් කරන්නේ ගෙදරදී ඔබයි. ඉතින් ඒ නිසා එහෙම ජීවිතයක් නම් තියෙන්නේ වහාම කේන්දරයෙන් නිවැරදි කරගෙන ජ්‍යොතිෂයේ ප්‍රයෝජනෙට ගන්න. කොහොමුණත් ඔබ ඉපදිලා තියෙන බොහොම වාග්යවන්ත වේලාවක මම නිමිත්තකින් ඒක කියන්නේ. ඔබ කතා කරනකොට gedara watte ahala pahala kukulek handaluwa mata hondata mehuna. ඒ කියන්නේ ඔබේ හිතේ තියෙන අදිෂ්ඨානය යථාර්ථයක් කරගන්න පුළුවන් දරුවෝ. ඒක නිසා last වෙන්න ඔය ඔක්කොම පැත්තක තියලා ජීවිතේට මුහුණ දෙන්න. ඔයා වාග්යවන්ත කෙනෙක්. ඔයා හොඳට හිතන්න පුළුවන් කෙනෙක්. ඔයා හිතන දේ ක්‍රියාත්මක කරන්න ධෛර්යය අරගෙන ආව කෙනෙක්. හොඳයි. 0112 444 555 දුරකථනාංකයේ තවමත් විවෘතයි. ඔබට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. අපි සූදානම් වෙනවා එහෙනම් කෙටි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව අපි නැවතත් සම්බන්ධ වෙමු.
විරාමෙන් පසුබ නැවතත් වින්දනීය වැඩසටහන සමගිනු සම්බන්ධ වෙ සිටින 0112 447 555 දුරකථන අංකය විවෘතයි. වාද්දුවෙන් මේ වෙලාවේ අපිට දුරකථන ඇමතුමක් තිබෙනවා. ගුණවතී මහත්මිය, ආයුබෝවන් ඔබට. ආයුබෝවන්. මට කියන්නකො, කාගේ ජන්ම පත්‍රයේද පරීක්ෂා කරන්න සූදානම් ඉන්නේ? මගේ දුවගේ ජන්ම පත්‍රයේ ළමයි මහත්මයා. හා. ඒක ඉපදිලා තියෙන්නේ 2 ජනවාරි 21. 2 ජනවාරි 21. ඔව්. දෙක පහ වෙලා මිනිත්තු 49 ට. දවල් 2 මිනිත්තු 49 ට. හරි. මොකද දැනගන්න අවශ්‍ය කරන්නේ ඔබතුමා? මම දැනගන්න ඕනේ, එයා දැන් ලස්න මාසේ රැස්වෙන විභාගේ කරනවා. ඒ ගැන දැනගන්න ඕනේ, එයාට අපල තියෙනවද, මේ අනාගතේ කොහොමද කියලා දැනගන්න ඕනේ අපි. විභාගේ උසස් පෙළ විභාගය කරන. ඔව්, උසස් පෙළ මේ ලැබෙන මාසේ. ඉතින් යාට අපල එහෙම තියෙනවද එහෙම කියලා මට දැනගන්න ඕනේ. අපි යමු බලන්න දරුවගේ මහදසාව, බුදගේ මහදසාව. 2019 අප්‍රේල් මාස වෙනකම්ම චන්ද්‍රයාගේ අතුරු දසාව. එතකොට බුද නම වෙන්නේ හිටියේ. බුද කියන්නේ ඥානකාරක ග්‍රහයා, නමයි කියන්නේ උසස් අධ්‍යාපනය ගැන කතා කරනම තැන. එතන නිර්මාණාත්මකභාවය ගැන කියන රවි හිටියා, ඥානකාරක කේතු හිටියා. එතකොට මේ බුදගේ දසාවේදී දරුවට එහෙම නරකක් වෙන්නේ නැහැ. ඊට විරුද්ධ කොටුව තුන්වැන්න. තුන්වැන්නට කියනවා වික්‍රමස්ථානය. තමන්ගේ දක්ෂකම් පෙන්නලා වීර වික්‍රමාන්ත දේවල් පෙන්නලා ගරු බුහුමන් ලබන්න. එතන මේ උපදිනකොට චන්ද්‍රයා හිටියේ. ඉතින් දේව කරුණාවෙන් දුවට හොඳට අවශ්‍ය පිළිතුර හිතට එයි, වේගයෙන් ලියන්න පුළුවන් වෙයි, සාර්ථකව වැඩිම ලකුණු ප්‍රමාණය ලැබෙයි, දුව සහතිකවම සමත් වෙනවා විභාගයේ. ඒ පිළිබඳව විශ්වාසයෙන් පුහුණු වීම ටික දිගට කරාගෙන යන්න. හරි. කළුතර ප්‍රදේශයට අපි යන සූදානම්. පවණි ඉන්නව නේද අපිත් එක්ක එකතු වෙලා? අයිබන් සුබදාසනක්. පවණි, පවණි, අයිබන් සුබදාසනක්. ඔයාට පවණි වාගේ ජන්ම පත්‍රයේද පරීක්ෂා කරන්නේ? හරි, අපිට කියන්නකෝ උපන් දිනය. 1996 7 වෙනි මාසේ 8 වෙනිදා. වෙලාව 10:12:17. කොහෙද ඉපදුනේ පවණි ඔයා? බේරුවල. පවණිට මොනා සම්බන්ධිත දැන කියා ගන්නට අවශ්‍ය? රැකියාව සහ අනාගතය. අපි අහලා බලමු පවණි. දුව පවණි, ඔයාට ඉනබෙලා තියෙනවා සිකුරුගේ මහදසාව. හැබැයි මේ සිකුරුගේ මහදසාවේ සෙනසුරුගේ අතුරු දසාවක් පටන් ගන්නවා අවුරුදු 2 මාස 8 විතර ඔක්තෝම්බර් මාසේ ඉඳලා, මේ 2018 ඔක්තෝම්බර් මාසේ ඉඳලා. එතකොට මේ සිකුරු හිටියේ ඔයාගෙත් නම වෙන්නේ පූර්ව පුණ්‍යස්ථානේ. ස්වක්ෂේත්‍ර සිකුරු. එතන හිටිය ක්‍රියාකාරී කුජ. ඒකම චන්ද්‍රයයි සෙනසුරුයි දෙන්න එකට හතේ හිටිය ඥානකාරක කේතුත් එක්ක උපතේදී ඒ රාශිටකයක් තියෙනවා. හැබැයි බාධා වෙලා නමුත් ඔයාගේ සියලුම ප්‍රාර්ථනා ඉෂ්ට වෙන වකවානුවටයි ඔයා ඔක්තෝබර් මාසෙ ඉඳලා ඇතුළත් වෙන්නේ. ඒ කියන්නේ 2018 ඔක්තෝබර් මාසෙ ඉඳලා රැකී රක්ෂා ලැබෙනවා වෙනුවට ඔයා තමන්ගේම වූ වෘත්තියකට, ඒ කියන්නේ තමන්ගේ වූ ආයතනයක් ගොඩනගන්න ආරම්භක පියවර තියෙනවා. ඒ වගේ මේක හුඟක් සරුසාර වෙනවා. ඒකම ඔයාගේ ජීවිතයේ ඉදිරියට අවශ්‍ය කරන උදව්කරුවන්, හවුල්කරුවන් සහ වාසනාවේ භාග්‍යවන්තකමේ සියලුම දේවල් ඉරපායනවා වගේ ඉෂ්ට වෙනවා. හිරු හරහා මම ඒක සහතිකව සහවගකීමෙන් කියනවා පුතා. හොඳයි, මාතරින් සම්බන්ධ වෙනවා දමයන්ති. ආයුබෝවන් ඔබට. දමයන්ති, කාගේ ජන්ම පත්‍රයේද බලන්න සූදානම් වෙන්නේ? මහත්තයාගේ. එහෙනම් කියන්නකෝ මහත්තයාගේ උපන් දිනය. 1962 12:10. 63:12:10. හරි, උපන් වෙලාව එතකොට? රාත්‍රි 11:00 විනාඩි 10. හරි, එතකොට උපන් ස්ථානයත් අපි කියමු දමයන්ති. දෙවිනුවර. ආ, එතකොට මොනවද දැනගන්න අවශ්‍ය කරන්නේ මේ වෙලාවේ? දැන් දැනට පවතින දෙද රෝග හා ඉදිරි අනාගතය මොකක්ද? හොඳයි, අපි බලමු. මහත්තයා සිංහලග්නෙන්ද ඉපදිලා තියෙන්නේ? ඔව් ඔව්.
පුතා මහත්තයාට දැන් තියෙන්නේ ජෝතිෂයේදී කියනවා දසා දෙකක්. මේ දසා දෙක ලබනවා නම් ලබන්න තියෙනවා නම් පුදුම විදිහට ප්‍රවේශම් වෙන්න ඕන, වත්පිළිවෙත්වල යෙදෙන්න ඕන, ආගමානුකූල ජීවිතයකට යොමු වෙන්න ඕන. මොනවද ඒ දසා දෙක? ඕනම කෙනෙක්ට සෙනසුරුගේ මහදසාවේ රාහු අතුරු දසාව, රාහුගේ මහදසාවේ සෙනසුරු අතුරු දසාව. එතකොට ලබන අවුරුද්දේ සැප්තැම්බර් මාසේ 28 වෙනිදා වෙනකන්, 2019 සැප්තැම්බර් 28 වෙනකන් මහත්තයාට උදා වෙලා තියෙන්නේ අර සෙනසුරුගෙන් රාහු. එතකොට සෙනසුරු උපතේදී හිටියේ හයවැන්නේ, හයවැන්නට අපි කියනවා රෝගස්ථානය කියලා. එතකොට සෙනසුරු මේ දවස්වල ගමන් කරන්නේ රෝග නිරෝගී කරන පස්වැන්නේ. ඉතින් ඒ නිසා මේ රෝග තත්ත්ව අනිවාර්යයෙන්ම මේ සෙනසුරුගේ දැනට පවතින අතුරු දසා වකවානුව තුළ සහතිකවම සුව වෙනවා. ඒ කියන්නේ මහත්යට වැළඳලා තියෙන්නේ සුව කරන්න බැරි රෝග තත්ත්වයක් නෙවෙයි. ඒ නිසා සහතිකවම සුව කරගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, අර වගේ ලොකු දුක්බර කාලයක් ගත කරපු නිසා දැන් ඊළඟට පටන් ගන්නේ වාසනාවයි ජයග්‍රහණයයි උත්සාහයේ හැටියට ඔබේ ගෙදරට ඇතුළු වෙන වෙලාවයි. ඒ නිසා ගෙට ගොඩ වදින්න සූදානම්. වාසනාව හොඳ ධෛර්යවන්තව සැලැස්මක් ඇතිව ජීවිතයට මුහුණ දෙන්න සූදානම් වෙන්න. හරි. ප්‍රියංග වදා එක්ක අපි සම්බන්ධ වෙන්න සූදානම්. ගම්පහ ඉඳලා අපිට දුරකථන මෙතුම ලබා දෙන්නේ ප්‍රියංග වදා. අයිබෝන් සුබදාසනක් ඔයාට. ඔයාගේ ජන්ම පත්‍රයද පරීක්ෂා කරන්නේ? මහත්තයාගේ. අපිට විස්තර ටික කියන්නකො, උපන් දිනය කවද්ද? 1986 නොවැම්බර් මාසේ 6 වෙනිදා. උපන් වෙලාව? රාත්‍රී 7:50. කොහෙද ඉපදුනේ? ගම්පහ. මොනවද දැන කියා ගන්නට අවශ්‍ය? ඍෂභ ලග්නද මහත්තයා ඉපදිලා තියෙන්නේ පුතා? දැනට මහත්තයාට තියෙන දසාව කුජගේ මහදසාව. මේ අඟහරුගේ මහදසාව ස්වභාවයෙන්ම ගෙවල් දොරවල් හදන්න, යාන වාහන අරගන්න, තමන්ගේ ආයතන ගොඩනගා ගන්න බොහොම හොඳ දසාවක්. නමවැන්නේ මහත්තයා ඉපදෙනකොට හිටපු අඟහරු උච්ච බලෙන් හිටියේ. හැබැයි හැම තිස්සෙම මේ අඟහරු දවස් 28කට විතර සැරයක් භාවයෙන් භාවයේ කොටුවෙන් කොටුව මාරු වෙනවා. එතකොට හැම තිස්සෙම අවුරුදු 3කට සැරයක්, මාස 3කට සැරයක් සමාවෙන්න, මාස 3කට සැරයක් දවස් 28ක කාලයක් එනවා, හරිම කරදර කාලයක්. ඉතින් ඒ වගේ අවස්ථාවල් හතර මග හැරුණහම අනිත් මුළු අවුරුද්දෙම කාලය හොඳයි. නමුත් මේ හතේ ඉන්න සෙනසුරු උපදිනකොට හතේ හිටපු සෙනසුරු හතර දකින නිසා ඉදිකිරීම්, ආයතන ගොඩ නැගීම් ඕනම දෙයක් හෙමින් හෙමින් ප්‍රමාද වෙවි, එක වැඩේ දෙසරයක් තුන්සරයක් කරන්න වෙවි තමයි කරගෙන යන්න වෙන්නේ. අන්න ඒ නිසා හොඳ අවධානෙන් කලින් ඇඩ්වාන්ස් එහෙම දෙන්නේ නැතුව වැඩේ වරුණාම ගණදුණු බේරන්න බලාගෙන එකතන දෙවරක් මනින බාසුන්නේල්ලගෙන් බේරිලා වැඩ ටික කරගෙන යන්න බොහොම වාසනාවන්ත විදිහට මේ ගේ හදා කියා ගන්න පුළුවන් මේ කුජගේ දසාව තුල. හොඳයි. තවත් දුරකට නැමතුමක් තිබෙනවා හෝමාගමින් වරුණි. ආයිබුවන් ඔබට. ආයිබුවන්. හොඳයි. කාගේ වෙලාවද බලන්න සූදානම් වෙන්නේ? මගේ වෙලාව තමයි තියෙන්නේ ඔතන. හොඳයි. අපිට නම් විස්තර ටික කියන්න. උපන් දිනේ උපන් වෙලාව? උපන් දිනේ 1982 6 වෙනි මාසේ 7 වෙනිදා. වෙලාව උදේ 10:17ට. 10:17ට. හොඳයි. මොනවාද වරුණි මේ වෙලාවේ දැනගන්න ඕන කරන්නේ? අනාගතේ කොහොමද කියලා තමයි. ඔයා කටක ලග්න කෙනෙක්ද පුතා? ඔව් ඔව්. එතකොට මේ උදා වෙලා තියෙන්නේ චන්ද්‍රයාගේ මහදසාව. එතකොට චන්ද්‍රයාගේ මහදසාව කටක ලග්නයිගේ ලග්නාධිපති. ලග්නාධිපතිගේ මහදසාව බොහොම හොඳයි. හැබැයි ඔයා උපදිනකොට වෘශ්චික රාශියේ සෙනසුරු හිටපු නිසා චන්ද්‍රයා ටිකක් නීච වෙලා ඉන්නේ. චන්ද්‍රයා නීච වෙනවා කියන්නේ නරක නෙවෙයි. හිතන දේවල් බාගෙටයි හිතන්නේ. බාගෙට හිතලා නැවැත්තුවම ප්‍රශ්නයක් නෙවෙයිද? මේ පුංචි පුරුද්ද වෙනස් කරගන්න චූටි භාවනාවක් එක්ක හැමතිස්සෙම හිත එකලස් කරලා ඕනිම වැඩක් ප්ලෑන් කරන්න, ඔයාට හැම දෙයක්ම ඉෂ්ට කරගන්න පුළුවන් ලග්නාධිපතිගේ මේ චන්ද්‍රයාගේ මහදසාව ගෙවෙන්න ඉස්සලා. ඒ නිසා විශ්වාසෙන් ජීවිතයට මුහුණ දෙන්න ලෑස්ති වෙන්න. හොඳයි. එහෙනම් ආයේෂා මේ චන්ද්‍රසිරි මහත්තයා
අපිට අදට ලැබිලා තියෙන කාලය මෙපමණයි. ඒක නිසා අපි උපරිම සාධාරණයක් මම හිතන්නේ බලන්ගින ප්‍රේක්ෂකයන්ට කරා තවත් දවසක අනිවාර්යයෙන්ම අඟහරුවා දවසක ඔබේ ජන පත්‍ර පරීක්ෂාව අපි සිදු කරනවා කියන පොරොන්දුව පිට චන්සිරි බණ්ඩාර මහත්මයාට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා අද දවසේ සම්බන්ධ වුණාට. ආයු බොහෝ වේවා ඔබ සියලු දෙනාට. එහෙනම් අයේෂා අපි ඊළඟට අපි සූදානම් වෙලා ඉන්නවා නේද ගීතයක් එකතු වෙලා කට රසට විශේෂාංගයක් ඔබ හමුවට රැගෙන එන්නට. හැබැයි ඊට කලින් සූදානම් වෙන්නේ පුංචි විරාමයකට යන්න. ජීවිතේ සංකීර්ණ වෙන තරමටම අපි කැමති සරල දේවල් වල. ඒක තමයි ඇත්ත කතාව. කල්තරහට වැඩසටහනත් එක්ක මම ලංකාව පුරාම ඇවිදිනවා. ඉතින් මට නම් ඒ සුන්දරත්වය හැමදාමත් එක විදිහට විඳින්න හැකියාවක් තියෙනවා. ගමෙන් ගමට නගරෙන් නගරයට සමහර දේවල් වෙනස් වෙනවා. හැබැයි අපේ ගම කවදාවත් වෙනස් වෙන්නේ නැහැ නේ. කල්තරහට වැඩසටහනෙන් අද දවසෙත් අපි රසවත් කෑමක් හදන්න සූදානම් වෙනවා. මම ඇවිල්ලා ඉන්නේ බලංගොඩ ඉලුප් පැලස්සට. ඉතින් මේ ගමේ ඉන්න ආදරණීය මිනිසුන් එක්ක අපිට කතා කරන්න එහෙම නැත්නම් මේ ගමේ තියෙන දේවල් බෙදා ගන්න අපි හැමදාමත් සූදානම්. ඉතින් බලාගෙන ඉන්නකෝ අද අපි මොනවද හදන්නේ කියලා. පැලස්ස ගමේ බොහෝ දෙනෙක් කෘෂිකර්ම ජීවන රටාවකට හුරු වෙච්ච පිරිසක්. ඉතින් මේ කට්ටියේ රාජකාරීත් එක්ක මෙයාලට ගොඩක් කාර්යබහුලත්වයක් තියෙනවා කෘෂිකර්මයේ සඳහා. හැබැයි එයාලා එයාලගේ ආහාර රටාව ඉතාමත් නිවැරදි ආකාරයට භාවිතා කරනවා. රසවත් ආහාර බොහොමයක් හදනවා. අද දවසෙත් අපි රසවත් ආහාරයක් හදන්න සූදානම් වෙනවා. ඒ මේ ගමේ ඉන්න තවත් ආදරණීය අම්මා කෙනෙක් එක්ක හඳුන්ලා දෙන්න ඕනේ. ඒ තමයි ඉලුප් පැලස්සේ කුසුම් රේණුකා අම්මා. අම්මේ අයබෝවන්. අපේ වැඩසටහන අම්මේ ලංකාවේ විවිධ තැන්වලට ගිහිල්ලා තියෙනවා. විවිධාකාරයේ රසවත් කෑමත් හදලා තියෙනවා. රහ බලලත් තියෙනවා. ඉතින් රහ බලද්දී ඉතාමත් සුවඳවත් රසවත් කෑම බොහොම එක රස බලන්න අපිට හැකියාව ලැබිලා තියෙනවා. ඔබ ඒක දන්නවා. අපේ වැඩසටහනත් එක්ක ඔබ හැමදාමත් රැඳෙන හින්දා. අද දවසේ ගමට ආවට පස්සේ මොනවද මේ හදන්න කියලා දෙන්නේ? මේ හදන්න ගත්තේ කුඩු පොලොස් මැල්ලුම. කුඩු පොලොස් මැල්ලුම. මොකද්ද මේ කෑම? කෑම මේ පොලොස් සාමාන්‍යයෙන් අපි ගන්නව අර පොඩිම එක නෙවෙයි ඊට වඩා තරමක් ලොකු එක. ඒක අරගෙන සමහරක් වෙලාවට කපලා අරගෙනත් අපි ගන්නවා. එහෙම නැත්නම් ගෙඩිය පිටින්ම පොත්ත අයින් කළා පිහි අරගෙන කපලා හිටන් අයින් කළා ඊගාට පොඩියට ලියාලන. ලියාලලා හිටන් ආයෙත්මත් වංගෙඩියට දාලා කොටා ගන්නවා. ඒකට අපි තව ගන්නවා මඤ්ඤොක්ක කොළ. මඤ්ඤොක්ක කොළ අරගෙන මෙල්ලා ඒකත් පොඩියට ලියලවල්ලා හිටන් වංගෙඩියට දාලා අපි කොටා ගන්නවා. කොටාගෙන දෙකම එකට මිශ්‍ර කළා සාමාන්‍යයෙන් මේ වතුර ප්‍රමාණය අනුව දාලා වෙලා ලිපේ තියෙනවා. ලිපේ තියලා තම්බලා හිටන් නෑරගෙන ඊගාවට උවමනා ප්‍රමාණයට අපි තෙල් ලිපේ තියාගෙන පළමුවෙම රුදු ලුණු ටික කර කළා ඊගාවට අබ දාලා ඊගාවට මිරිස් කරල් ටික එහෙම දාලා හිටන් කර කරගෙන ඊගාවට කොන්නට අර අපි තම්බලා හදාගත්තු පොලොස් කුඩු පොලොස් ටික දාලා තෙලට දාලා තැම්බෙන්න ටික වෙලාවක් වගේ විනාඩි දෙකක් වගේ තියෙන්න ඇල්ල බාලා ගන්න. ඔන්න ඕක තමයි කතාව. ඒ කියන්නේ කුඩු පොලොස් මැල්ලුමක් නැද හදන්නේ. අම්මේ දැන් කතාව කියාගෙන කියා වැඩේ වෙන විදිය කොතනින්ද අපි වැඩේ පටන් ගන්න ඕනේ? දැන් අපි මුලින්ම පටන් ගන්න ඕනේ පොලොස් ගෙඩිය අරගෙන. මෙන්න මේ ගෙඩිය තමයි ගන්න ඕනේ. ඒ කියන්නේ මේ මෝරපු ගෙඩියකුත් නෙවෙයි ලා ගෙඩියකුත් නෙවෙයි. ලා ගෙඩියකුත් නෙවෙයි සාමාන්‍ය අර මෝරපු එක නිකන් පොතු ගති වගේ මැල්ලුමට හරියන්නේ නැහැ ඒක. ඒක ඉන්න අර සාමාන්‍ය ගෙඩියක් අරගෙන පොතු ටික අයින් කරලා අපි ඊගවට ගිහින් පොඩියට ලියාලනවා. හරි. ඔන්න ඒ දේ තමයි අපි කරන්න හදන්නේ. එහෙනම් අම්මේ ගන්නකෝ. අම්මානේ රහට කෑම හදන්න. අම්මගේ අතින්ම කපලා පෙන්නන්නකෝ වැඩි.
මේක මෙහෙම කපා ගන්නවා. මෙහෙම කපලා ගත්තම මේ ලේසි මේ අපිට අර කුට්ටි කපලා ගන්නවට වඩා ලේසි. ඒ කියන්නේ මුලින්ම මේ පොලොස් ගැටේ පිට පොත්තනේ අයින් කර ගන්න ඕනේ. ඒක නේද හරි. ඔව්. මෙන්න මේ විදිහට පිට පොත්ත තමයි අපි අයින් කරගන්නේ. මේ පොල් පාට වගේ ගතිය තියෙන්න හරි නැතුව කපලා ගන්න ඕනේ. ඉරි ටික මතු කර ගන්න ඕනේ. ඔව්. මේ විදිහට අම්මා පොලොස් කෙඩිය සුද්ධ කරගද්දී මතක් කරන්න දේවල් ටිකක් තියෙනවානේ. පොලොස් කියන්නේ ඉතාමත් ගුණදායක ආහාර වේලකට සූදානම් කරගන්න පුළුවන් කෑමක්. ඒතෝ තමයි පොලොස් වලින් ලේ වඩනවා. ඉතින් ඒ ගැනත් අපි හැම විටම මතක් කරලා තියෙනවා. අපි මීට කලිනුත් පොලොස් වලින් හදන කෑම වේලවල බොහොමයක් හදලා තියෙනවා. අද දවසෙත් ඒ දේ රසවත් කෑමක් තමයි හදන්නේ. ඊට අමතරව මේකට අයියෝක කොල්ල දලුත් එකතු කරනවානේ. ඉතින් මේ දේවල් එකතු වුණාට පස්සේ රසවත් ආහාරයක් අපිට හදාගන්න හැකියාවක් තියෙනවා. අම්මේ දැන් පොලොස් ගෙඩිය හැල ඉවරද? තව පොඩ්ඩක් තියෙනවා මේ ඉවරයි. කියන කොළ පාට ගතිය අයින් කරන්න ඕනේ නේද? ඔව් නැත්නම් හේතුවක් තියෙනවද? ඔව් මේක නිකන් වහලු ගතිය එනවනේ. මෙහෙම තියෙනකොට අර නිකන් උඩ කටුව වල ගතිය තීර රහා තියෙනවා. ඒකයි හොඳට මේ සුදු පාට වාගේ ටික කපලා ගන්න ඕනේ. හරි ඔන්න එහෙනම් අපි සුද්ධ කරගත්තා. දැන් මේක පෙති වලටද කපන්නේ නැත්නම් කොයි විදිහටද? නෑ අපි දැන් මෙහෙම කළා කොහොල්ල ටික මේක අරින්න ඕනේ ඉස්සෙල්ලා. මේ විදිහට කොහොල්ල ටික අරලා ඊගාට අපි මේක පොඩියට මෙහෙම කොල්ලා ලියනවා. මෙහෙම කොල්ලා ලියලා ගන්නවා. ඇයි ওই විදියට මේ පුංචි පුංචි තීර වලට හීනියට මේ කොටලි වල හීනියට ලියා ගන්න හදන හේතුවක් තියෙනවද? ඒ මෙහෙම ගන්න අපිට මේ ගෙඩිය මෙහෙම කපලා කෑලි ගන්න පුළුවන්. ඊට වඩා ලේසි ක්‍රමයකින්ද අපිට මේ කොටලා ගන්න ඕන ඉන්නේ මඤ්ඤොක්ක කොල්ලත් එක්ක. ඒකින්ද තමයි මෙහෙම කොටලා මෙහෙම ළඟ ළඟ පීරු ගහලා ගන්න. මට හිතෙන්නේ ওই විදිහට ගත්තට පස්සේ හොඳට තවත් කෙටෙන හින්දා නේද? ඔව්. අර පහසු වින්දා අර කෑලි කොටලා ගන්නවට වඩා මේව ගත්තම් පහසුයි. ඉක්ම. දැන් මේකෙදී මට දැනෙන දෙයක් සහ පේන දෙයක් තමයි කහට පිපෙනවා. දැන් එතකොට මේ ඔය කහට පිපෙන එක ප්‍රශ්නයක් නැද්ද? නෑ ඒක ප්‍රශ්නයක් නෑ. අපි මේක හදන වෙලාවට ලුණු දානවනේ. ලුණු දානකොට මේක සුදු වෙනවා. ලුණු වලට අර කහට ගතිය යනවා. අපි බලාගෙන ඉමු. දැන් මේක පිහියෙන් කොටද්දී අපිට දුඹුරු පාටක් පාටක් හැදලා තියෙනවා. කියන්නේ කහට පිපිලා තියෙනවා. අම්මන් කියනවා මේක ලුණු දැම්මට පස්සේ සුදු පාට වෙනවා කියලා. ඉතින් කෑමක් හදන කෙනානේ දන්නේ ඒ කෑම එකේ පාටවල වෙනස් වෙන විදිය එකතු කරගන්න දේවල්. අපි බලාගෙන ඉමු කොයි විදිහටද මේ කෑම වෙලා හැදෙන්නේ කියලා. දැන් අපි මෙන්න මේ විදිහට චූටියට ලියාලා ගන්නවා. චූටි මචුටි කැලරි වලට තමයි මේ විදියට ලියා ගන්නෙ නේද? ඔව්. මේ විදියට ලියා ගන්න ගත්තා. මේ විදියට හීනියට ලියාගත් පොලොස් කැලරි ටික ඊළඟට මොකද කරන්න ඕනේ? අපි දැන් මේ ටික අරගෙන මේක වංගෙඩිය අරගෙන මේකට දැන් අපි දානවා මේ ටික. දාලා මේකෙන් මෙහෙම කොටා ගන්න හොඳට වේ. එහෙනම් කොදෙන්නක මං කොටන්න. අම්මා ඔය ටික ලියා ගන්න. මට දැන් කියන්නකෝ දැන් මේකට අපි කිසිම දෙයක් එකතු කරේ නැහැ. අඩුම ගානේ වතුර බින්දුවක්වත් එකතු කරේ නැහැ. නෑ නෑ නෑ. මොකද සාමාන්‍යයෙන් මම දැකලා තියෙනවා කෑමක් මේ විදිහට හදද්දී එක්ක කහ එකතු කරනවා. එක්ක ලුණු එකතු කරනවා. දැන් මේ වගේ දේවල් එකතු කරන්න ඕනේද මේකට? නෑ ලුණු වේම දාන්නේ මේ ඔක මේ ලිපේ තියන මේ ඔකලා. ඔන්න මතක තියාගන්න ලිපේ තියෙන මොහොතේදී විතරයිලු මේකට එකතු කරන තුන පහ දේවල් එකතු කරගන්න. දැන් කරන්න තියෙන්නේ මේක අපිට හොඳට කොටා ගන්න එක. අම්මේ
මේ ඇති ධම්මේ මේ කෙටුන පොලස් ටික දැන් ඇති හොඳටම ඇති කෙරිලා තියෙනවා. ඒ කියන්නේ මේකද පදම? ඔව් ඔය පදම ඇති හොඳට. හරි. දැන් මෙන්න මේ අම්මා කියන විදිහට මෙන්න මේක තමයි පදම කියලා කියන්නේ. හරි. කොහොද එන්නකම හැන්ද? දැන් අම්මේ මේ අපි පොලස් ටික නම් මේක හීනියට කපාගෙන කොටා ගත්තනේ. ඊළඟට මොනවද අපි කරන්න ඕනේ? ඊළඟට අපි මේ මඤ්ඤොක්ක කොළ ටික ගන්නද? මඤ්ඤොක්ක කොළ ටිකක් අරන් මේ විදිහට මඤ්ඤොක්ක කොළ ටිකක් ගන්නවා. අරගෙන මේ ටික ඒ කියන්නේ මේ ඔක දැල්ල නෙවෙයි ගන්නේ කොළේ නේද? දළුවා කියන්නේ ගොඩක් මෝරපු එක හරියන්නේ නැහැ අපිට. මේ මේ වගේ දළු සාමාන්‍යයෙන් මෝරපු එක. සාමාන්‍යයෙන් මෝරපු මඤ්ඤොක්ක කොළ තමයි ගන්න. අර අපි මෝරපු එක වුණොත් ඒකේ රසක් නැහැ, රසෙන් අඩුයි. ඒ නිසා තමයි මේ වගේ පොඩි දළු මේ සාමාන්‍ය දළු වගේ එක ගන්න. ඒක අරගෙන අපි ඊගාට මේකත් හිණියට ලියලා. ඒකත් හිණියට ලියගන්න. මේකල කපාගෙන ඉන්නවා. මොන හරි දෙයක් අඩුම් ගානේ ලුණුවත් කහ කුඩුවත් කිසි දෙයක් එකතු කරන්නේ නැහැ. කිසිම දෙයක් ඕකට එකතු කරන්නේ නැහැ. ඕමම කොටා ගන්න හොදට. මේ අම්මා කියන විදිහට මුලින්ම අපි පොලස් ටික හීනෙට කපා ගත්තානේ. ඒ දේවල් ටිකත් අපි කොටා ගත්තා. ඒ විදිහටම මේ මයියක කොළ ටිකත් හීනෙට කපාගෙන කොටා ගන්න ඕනේ. හැබැයි කිසිම තුන පහක් එකතු කරන්නේ නැහැ. අම්මේ දැන් අම්මයි සුදු ලුණු ටිකනේ කපන්නේ. සාමාන්‍යයෙන් මේ ටෙම්පරාදු ගොඩ ඕන කරන විදිහටද සුදු ලුණු කපා ගන්න? එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ඔකේ කොයි විදිහට සූදානම්ක් කරගන්න ඕනේ? ටෙම්පරාදුට ඕනේ විදිහට ටෙම්පරාදු කරන්න ඕනේ නේද? හීනියට ලියලා ගන්න ඕනේ. නැත්නම් අපි නිකන් මාළුවකට එන්න දානකොට සාමාන්‍යයෙන් කපලානේ දාන්නේ. ඔව්. එහෙම හරි නැහැ. ටෙම්පරාදුට හීනියට ලියා ගන්න ඕනේ මේ විදිහට. ඍණ කරලා අරගෙන ඊට චූටියට මෙහෙන් ලියල්ලන්න. සුදුරුණුත් හීනියට ලියා ගන්න ඕනේ. ඔව්. සාමාන්‍යයෙන් මේ මයියක්ක කොළ ටික හොඳට කෙටෙන තරමට තමයි කෑමකේ රස වැඩි වෙන්නේ නේ? ඔව් හොඳටම කවටන්න ඕනි කෑලි නැති වෙන්නේ සාමාන්‍යයෙන්. අම්මේ මේ ඇති දැම්මේ කෙටලා තියෙන පදම? දැන් ඇති පුතා හොඳට මේ ඇති වම කෙටුනම. මෙන්න මේ ආකාරයට තමයි මේ අම්මා කියන විදිහට කොටා ගන්න ඕනේ. මම නම් මයියක දාල ටික මයියක් කොළ ටික හීනියට කපා ගත්ත ටික හොඳට කොටා ගත්තනේ. එහෙනම් ඒ ටිකත් එකතු කරගන්න. ඔව්. ඒ ටික ওই පොල කොටා ගත්ත පොලොස් ටිකයි හොඳට කවලම් කරගන්න මේ තියෙන්නේ අපි කොටා ගත්ත මයියක්ක කොළ ටික. මේ තියෙන්නේ අපි කොටා ගත්ත ගුඩු පොලොස් ටික. එන්න එහෙනම් අපිට ඕන කරන දේවල් දෙකම අපි සූදානම් කරගත්තා. අම්මේ ප්‍රධාන වශයෙන් ඕන කරන දේවල් සූදානම්. ඊළඟට මොනවද කරන්න ඕනේ? ඊළඟට අපි පොලොස් ටික අරගෙන මේ වාදිනේ ගන්නවා. මේ තියෙන්නේ ලාමේ. මෙන් තියෙන්නේ. ඒ කියන්නේ අපි කොරාගත්ත ගුඩු පොලොස් ටිකයි මයියක්ක කොළ ටිකයි ඔක්කොම එකට එකතු කරනවා. ඔව් ඒක තමයි. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? ඒකත් කොල්ලා මේ ටික හොඳට මිශ්‍ර කරනවා අපි එහෙම. දැන් වෙන වෙනම නේ තියෙන්නේ. අපි මේ ටික ඔක්කොම එකට එකතු වෙන්න අපි.
පේනව නේද? අපේ කෑම කලාව හරි අපූරු කලාවක්නේ. විශේෂයෙන්ම අපේ කෑම කලාව ඇතුළේ තියෙන විවිධාකාරයේ පාටවල්. මෙතන උනත් ඒ දේ හැමම තියෙනවා. මයියක කොළවල තියෙන කොළ පාට තියෙනවා. ඊට පස්සේ කුඩු පොළොස්වල තියෙන දුඹුරු පාටක් තියෙනවා. ඉතින් පාටවල් දෙකක් විතර එකතු වුණාට පස්සේ හරි අපූර්වත්වයක් තියෙනවානේ. හැපිනවනවා. අම්මේ දැන් මොකද කරන්න ඕනේ? දැන් මේකට අපි ලුණු ප්‍රමාණයට හැටියට දාලා ප්‍රමාණය අනුව මේ දාලා වතුර පොඩ්ඩක් දාලා කවලම් කරගෙන යන්න. හරි. එහෙනම් ඒ දේ කරමුකෝ. අම්ම දැන් ලුණු එකතු කරගත්තනේ. ලුණු එකතු කරගත්තට පස්සේ මොකද කරන්න ඕනේ? වතුර පොඩ්ඩක් දාන්න ඕනේ. අපි මේක තැම්බෙන්න ඕනේ. හරි. එහෙනම් වතුර එකතු කරගමු. දැන් මේක අපි මෙහෙම කවලම් කරගෙන හොඳට. දැන් වතුරෙන් තමයි මේක තැම්බෙන්න ඕනේ නේද? ඔව් වතුරෙන් තැම්බෙන්න ඕනේ. නැත්නම් තෙලෙන් තැම්බෙන්නේ නැහැ මේව. ඒ රස එන්න අපි වතුරෙන් තම්බලා ගන්න ඕනේ. හරි. එහෙනම් ඔන්න තම්බ ගන්න තමයි අපි සූදානම් වෙන්නේ. අම්මා ලිපත් පත්තු කර ගන්නවානේ. ඉතින් මේ තියෙන්නේ ගුඩු පොලොස් මැල්ලුමට ඕන කරන විදිහට සූදානම් කරගත්ත දේවල් ටික. ඒ තමයි කුඩු පොලොස් ටික, ඊට පස්සේ මයියක කොළ ටික. ඒට අමතරව එකතු කරගත්ත ලුණුයි වතුරයි. ඉතින් දැන් ලිපේ තියාගන්න තමයි සූදානම් වෙන්නේ. අම්මේ ගන්න. වත්ත පිටියෙන් හොයාගන්න දේවල් වලින් තමයි අදවසේ අපි හදන කෑම වේල හදන්නේ. මොකද මයියක කොළ ඊට පස්සේ පොලොස් මේ වගේ දේවල් මේවයි ගමකට ආවට පස්සේ සුලබව දකින්න හැකියාවක් තියෙනවා. ඉතින් කෑමක තියෙන රසය ගුණය වැඩි වෙනවා වත්ත පිටියෙන්ම හොයාගත්තට පස්සේ. මොකද මේ දේවල් වලට කිසිම කෘමිනාශකයක් එකතු කරන්නේ නැහැ. ඉතින් කෝරක් එකතු කරන්නේ නැහැ. පොළවේ තියෙන දේවල් වලින්ම තමයි මේ ගස් හැදෙන්නේ. ඉතින් මේ දේවල් එකතු කරගත්තට පස්සේ විසක් නැතුව රසවත් ආහාරයක් අපිට ගන්න හැකියාවක් තියෙනවා. වතුර එකතු කරගත්තනේ. වතුර ඔක හිඳනකම් ඉන්න ඕනේද? එහෙම නැත්නම් කොහමද? ඔව් මේක දැන් මේ වතුර ගතියේ අපි දැන් මේ තැම්බෙන්නනේ මේ ටික. මේ ටික තැම්බෙනකොට වතුර හිඳෙනවා. දැන් ඒ කියන්නේ තවත් වතුර එකතු කරන්න ඕනේද? නෑ නෑ අපි වවනා ප්‍රමාණයට තමයි මේකට වතුරයි ලුණු දැම්මේ. ආයි දන්නේ නෑ. මේකෙන් තැම්බෙන්න මේ ප්‍රමාණය සෑහෙනු. විශේෂත්වයක් තියෙනවා මේ කෑම එකේ හදන. මොකද නේද? අඩුම කිරි එකතු කරන්නේ නැහැ. තුන පහ වර්ග කිසි දෙයක් එකතු කරන්නේ නැහැ. ඉතින් මේ කෑම එක එකතු කරගත්ත එකම දේ තමයි වතුර සහ ලුණු. තවමත් එකතු කරගත්තේ ඉස්සරහට තියෙනවා කියලා කිව්වනේ ටෙම්පරාදුවක්. හැබැයි ඒ ටෙම්පරාදුවට කිසිම දෙයක් එකතු කරගන්නේ නැහැ. තුන පහ වර්ග. මැල්ලුමට ඕන කරන දේවල් ටික අපි ලිපෙන් බාගත්තනේ. වතුර ටිකත් හොඳට හිඳිලා තියෙන්නේ. ඊළඟට මොකද කරන්න ඕනේ අම්මේ? දැන් පුතේ අපි හදන්නේ මේක ටෙම්පරාදු කරගන්න. එහෙනම් ටෙම්පරාදුවටම සූදානම් වෙන්න ඕනේ. මොකද අම්මා ඉස්සල්ලාම සුදු ලුණු ටිකයි ලුණු ටිකත් කපා ගත්තනේ. ඒ හින්දා ඉක්මනට ටෙම්පරාදුව කරන්න හැකියාවක් තියෙනවා. අවශ්‍ය තෙල් ටික. පොල් තෙල් ටික නේද? ටිකක් රත් වීගෙන එන්නේ. දැන් ලං කරලා දෙන්න ඕනේ ටෙම්පරාදුවට වණකන්න දේවල් ටික. මේ තියෙන්නේ අපි කපාගත්ත සුදු ලුණු ටිකයි ලුණු ටිකයිනේ. ගන්නකෝ අම්මේ. අපි මුලින්ම දාන්න ඕනේ මේ සුදු ලුණු ටික ඉස්සලා පොඩියට කපාගත්ත සුදු ලුණු ටික. මේ ටික පොඩ්ඩක් කරවෙන්න අරින්න ඕනේ. වැඩ රතුළු උණු දානවා මේ කරගන්න. සු
රතු ලුණු ටික එකතු කරගත්තා. ඊට පස්සේ රතු ලුණු ටිකත් එකතු කරගත්තානේ. මේ ටිකත් ගන්න. මෙන්න පුංචි ටික කඩාගත්තු උන්දි ස්කැල් ටික. තුරයාතේ කරපිංචනේ තෙම්පරාදුවක් සාමානයෙන් කරන ගෙදර විදිහටම තමයි මේ අම්මත් සූදානම් කරගෙන තියෙන දේවල් ටික එකතු කරගන්නේ එකින්ක. දැන් අවසානේ මොනවද එකතු කරගන්න තියෙන්නේ? දැන් එකතු කරගන්න තියෙන්නේ අබ ටික. අවසානට අබ ටික දාන්න. අවසානට අබ තමයි එකතු කරන්නේ. අවසානයේ එකතු කරගත්තේ අබ ටිකනේ. ඒ කියන්නේ ටෙම්පරාදුවට ඕන කරන ඔක්කොම දේවල් ටික අපි එක එක එකතු කරගත්තා. දැන් පිටේ අපි මේ තඹ ගත්තු කුඩු පොලොස් ටික තමයි මේකට දාලා ටෙම්පරාදු කරගන්නේ. හරි. මේ තියෙන්නේ උණු උණුවේ තියෙන තඹ ගත්තු කුඩු පොලොස් ටික. එහෙනම් අපි මේ ටිකත් එකතු කරමු නේද? කවලම් කරන්නත් ඕනේ නේද? ඔව් නැත්නම් තෙල් මිස් වෙන්නේ නැහැ නේ. කවලම් වෙන්නේ නැහැ නේ හොඳට මේකේ. මේ ටික හොඳට කවලම් කරගෙන කවරම් කරගත්ත තරම තමයි මේ කුඩු පොලොස් වැල්වේ රසය එන්නේ. තෙල් හොඳට මිශ්‍ර වෙච්ච තරම. තෙල් හොඳට මිශ්‍ර වෙන්න ඕනේ. ඔව් තෙල් ටික හොඳට මිශ්‍ර වෙච්ච තරම තමයි රසය එන්නේ. අම්මේ දැන් මේ වගේ කෑම වේලක් අපි හැදුවටින් කොච්චර කාලයක් කල් තබා ගැනීමේ හැකියාවක් තියෙනවද? දවස් දෙකක් වගේ තියාගන්න පුළුවන්. දවස් දෙකකට වැඩි වුණත් පුළුවන්. එනකොට තියන් අපි එදිනෙදා ගන්නවනේ කෑමට. ඒක නිසා දවස් දෙකක් වගේ තියාගන්න පුළුවන්. අම්මේ දැන් ටෙම්පරාදු ඇතිද? ඇති පුතේ දැන් බාන්න ඕනේ. හරි. දැන් රහ බලන වෙලාව තමයි තියෙන්නේ. එහෙනම් බෙදලා දෙන්නකෝ අම්මේ රහ බලන්න. මේ තියෙන්නේ අදස හද අපි හදපු කුඩු පොලොස් මැල්ලුම. එහෙනම් මම රහ බලනවා මේ. මැල්ලුමක තියෙන කොළ රහ ඒ විදිහටම තියෙනවා. මිරිස් රහක් නම් දැනෙන්නෙම නැහැ. ඇත්තටම ස්තුතියි අම්මේ. බොහොමත්ම රසයි. සෝතිවන්ත වෙන අදාසේ මේ විදිහට රසවත් මට කෑමක් හදලා දුන්නා. ඉතින් අද දවස වගේම හෙට දවසටත් රසවත් කෑම බීම බොහොමයක් කෑම කලාවට එකතු වෙනවා. හැබැයි අපේ කෑම කලාවේ තියෙන රසවත් කෑම ඒ විදිහටම හෙට දවසට අපි අරගෙන යනවා. ඒක තමයි කටර රහට වැඩසරහනේ තියෙන අපේකම කියන්නේ. ඉතින් අදාසේ ඉලුක් පැලස ගමෙන් අපි සමුගෙන යන තමයි සූදානම. නමුත් මේ ගමේ තියෙන සුන්දරත්වය මේ රැහියන්ගේ සද්දේ, කුරුල්ලන්ගේ සද්දේ, මේ ගලන ගඟේ තියෙන ඉතමත් නැවුම් බව මේ සෑම දෙයක්ම අපි ඔබත් එක්ක බෙදාගත්තා කටර රහට වැඩසටහනත් එක්ක රසවත් කෑමක් හදන ගාම. ඉතින් අද දවසට අපි සමුගෙන එනවා. ඉහළ එන අපට සුබ දවස්. අයිබෝවන් සුබෝදෑසනක්. අඟහරුවාදා දවසේ සුරූපී විශේෂාංගයට අපි ඔබ ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අපි හැමෝම හීන දකිනවා. පුද්ගල අභිමතාර්ථ හීන ඉඳන් ව්‍යාපාරික හීනයක් දක්වා මේ දකින හීන කාගේ කාගේත් එක එක විදිහට හීන විදිහට දැක්කට
හැමෝටම තියෙන ඉතාමත් සුන්දර හීන. ඉතින් යුවතියක් වුණාම කාන්තාවක් වුණාම අපි හැමෝම හීන දකිනවා. සිහින දකින හින්දම අපේ රූපය ගැන ඉතාම සුන්දර හීනයක් අපි දකින අනේ මම ගොඩක් ලස්සනට ඉන්න ඕනේ. මගේ කොණ්ඩේ මම ලස්සනට තියාගන්න. මගේ රූපය මගේ සම මගේ නියපෙළ මේ හැමදේම ලස්සනට තියාගන්න ඕනේ කියලා සුන්දර හීනයක් දකිනවා. ඉතින් ඒ සුන්දර හීනය තවත් සැබෑ නොවන හීනයක් බවට පත් නොකරන්නට එහෙමත් නැත්නම් ඒ සිහිනේ යථාර්ථයක් බවට පත් කරන්න රිවයිටි සද සූදානම් ඉන්නවා. ඉතින් නිරෝගිමත් දිදුලන ශක්තිමත් හිසකෙස් කලඹ ඒ වගේම පැහැපත් සමක් සෑම යෝතිකයේම කාන්තාවගේම සුන්දර සිහිනය අර මම කලින් කිව්වා වගේම සැබෑ කරන්න උපකාරී වන රිවයිටිස් නිෂ්පාදනය ගැන කතා කරන්න යද සූදානම් වන්නේ හිසකෙස් සඳහා ප්‍රාණය දෙන රිවයිටිස්. ඉතින් මේ සුන්දර කතා බහ සඳහා අද දවසේ අපි මැදිරියට කැඳවා ගත්ත ප්‍රවීණ රූපලා වන්නේ එන්වීකේ උපදේශිකා රිවයිටිස් පරිභෝග ශම්මි ඉතිරි සිංහ මහත්මියව අයිබෝන් ඔබට සුබදැසනක්. ඒ වගේම ප්‍රවීණ රංගන ශිල්පිනී ඒ වගේම රිවයිටිස් පරිභෝග දිලිමි තිරිමන්නව අයිබෝන් ඔබට සුබදැසනක්. ශම්මි මම ප්‍රථම ප්‍රශ්නයට ඔබ වෙත යොමු වෙනවා. දැන් රිවයිටිස් පරිභෝග සංඛ්‍යාව එන්න එන්න වැඩි වෙනවා. එහි තියෙන ගුණාත්මක භාවය ප්‍රමිතිසහගත භාවයේ හින්දා තමයි ඒ නිෂ්පාදනයේ තියෙන ඉල්ලුම මේ විදිහට වැඩි වෙලා තියෙන්නේ. ඉතින් හිසකෙස් ගැලවී යාමෙන් පීඩා විඳින කොට්ටාශයන් අතරේ අපේ ආදරණීය මව්වරුනුත් ඉන්නවා. ඇත්තටම ආදරණීය මව්වරු ගොඩාක් කාර්යබහුල ජීවිතයක් ගත කරන හින්දාම දෝ තමන්ගේ රූපය ගැන වැය කරන්න තියෙන කාලය බොහොම අඩු වෙලා. මම හිතන්නේ කනස්සල්ලෙන් ඉන්නවා වෙන්න පුළුවන් කාලයක වෙන්න ඇති ඔවුන්ගේ මේ ජීවිත කාලය ගත කරන්න. මම කැමති රිවයිටිස් උපකාරී වෙන්නේ කොහොමද කියලා දැනගන්න අපේ ආදරණීය මව්වරුන්ටත්. ඔව් ඇත්තටම ඔබ කිව්ව හරියටම හරි. ඔබ මුලින්ම කිව්වේ යුවතියන්ගේ කාන්තාවන්ගේ සිහින හීන තියනවා කියලා. ඉතින් අපි කාලෙකදී ලස්සන රූසපුවක් ඊළඟට ලස්සන හිසකෙස් කලඹක් ඊළඟට පෙම්වතියක් වෙන්න හීන දකින ඊළඟට ලස්සන මනමාලියක් වෙන්න හීන දකින ඊට පස්සේ අපි උතුම්ම ලෝකේ තියෙන උතුම්ම සම්පත මව් පදවිය ලබන්න හීන දකින. මෙන්න මෙතනදී අපි දැන් ওই ඔක්කොම හීන ටික ලස්සනට දැකලා දැකලා ඇවිල්ලා ඔබ කිව්වා වගේ මව් පදවිය ලැබුණාට පස්සේ ඔන්න එනවා නොයේකුත් ගැටලු. ඊට පස්සේ ඔය ඔබ කිව්වා වගේ දෙන අනේ දැන් අපි කිව්වොත් කෙනෙකුට හම්බ වෙලා අයියෝ ඔයා ඉස්සර හිටියා වගේ නෙමෙයිනේ ඔයා වෙනස් වෙලානේ කෝ ඔයාගේ තිබිච්ච කොණ්ඩේ නැහැනේ අඩු වෙලානේ අන්න ටක් ගාලා අරගෙන හිතනවා. එතකොට මොකක්ද දන්නවද කියන්නේ මට උනත් ඕනි කෙනෙක් හම්බුනහම මේ මවුරු කියන දේ දැන් කොහෙද වෙලාවක් තියෙන්නේ බබාලගේ වැඩ කරනවා කරනවා ඉවරයක් නැහැ. නමුත් වෙලාවක් තියෙනව නැත්තේ නැහැ. ඇත්තට මේක අපි දැනගන්න ඕනේ අපි මුලින්ම තිබුණ උනන්දුව අපිට තිබුණා නම් අපේ රූසප්ප කොණ්ඩේ ගැන හිතන්න අපිට ඇත්තටම කාලය තියෙනවා. ඒක අපි අතේ තියෙන දෙයක් නේ. ඉතින් අපි හැමෝම දන්නවා ඕනිම කෙනෙක් මවක් වුණාට පස්සේ ඇය ගන්න ආහාර වලින් වැඩි කොටසක් කියන්නේ බබාට. එතකොට වැඩිම පෝෂණ කොටස් ටික කියන්නේ බබාට. එතකොට ඔය කියපු හිසකෙස් ගැටලු ටික අනිවාර්යෙන් එනවා. නැත්තේ නැහැ. ඒක එනවාමයි. මොකෝ අත්දැකීමෙන් මමත් දන්නවා. ඒක එනවාමයි. එහෙනම් අපිට ඒක විසඳුම ඕනේ. මේ වෙනකොට අපි කිව්වා රිවයිටිස් ලංකාවේ ඉතාම ජනප්‍රිය යෙහෙලියක් වෙලා ඉන්නවා. මෙයා උදව් වෙන්නේ කොහොමද කියන එක ඔන්න ඔතනදී ගොඩක් වැදගත්. දැන් අපි වෙලාව නැහැ කියනවනේ. හැබැයි රිවයිටිස් වලට ඒක කියන්න බෑ. හැම පැත්තෙම ලේසි. පර්ස් එකටත් ලේසි, කාලෙටත් ලේසි, අපේ ගැටළු වලටත් ඉක්මනින් විසඳුම ලබා දෙන. ඒකට ලේසිම ක්‍රමය තමයි ඔබ වෙළඳපොළෙන් ගිහින් රිවයිටිස් කියලා එල්ලුවොත් මෙන්න මේ ඇසුරුමෙන් ඔබට ලබා ගන්න පුළුවන්. දවසකට එක කැප්සූල් එකයි ගන්න තියෙන්නේ. හරිම ලේසි. වෙලාවක් නැහැ කියන්න පුළුවන්ද? නැහැනේ. අනිවාර්යෙන් ඔබට තියෙන හිසකෙස් ගැටලුවට ওই කාලෙදි තියෙන හිසකෙස් ගැටලුවට අනිවාර්ය විසඳුම ලැබේ. මං හිතනවා අදම පටන් ගත්තොත් ඔබ දිනු. අනිවාර්යයෙන්ම. ඉතින් ආදරණීය මව්වරුන්ට රිවයිටිස් නිෂ්පාදනයේ කොහොමද උපකාරී වෙන්නේ කියලා ශම්මි බොහොම අපූර්වට ඔබට පැහැදිලි කරලා දුන්නා. දිලින් දැන් ආදරණීය මව්වරු වගේම තමයි අපේ යෞවනියන්, يعني මේ වයසේ පසු වුණ යෞවනියනුත් හිසකෙස් ගැලවී යාමේ ප්‍රශ්නේ හින්දා ගොඩක් පීඩාවට පත් වෙනවා. ඇත්තටම මානසික ආතතිය හින්දා වෙන්න පුළුවන් අධික කාර්යබහුලත්වය, නිදිමැරි මේ වගේ දේවල් හින්දා අපේ හිසකෙස් අපේ සුන්දරත්වයෙන්ම ගිලිහියන්න වෙලා තියෙන කාලයක් තමයි මේ උදා වෙලා තියෙන. දිලින් කොහොමද ඇත්තටම යෞවනියන්ට මේ නිෂ්පාදනය උපකාරී වෙන්නේ? ඔව් ඇත්තටම සංචුලා කියන්න ඕනේ වෛද්‍ය විද්‍යානුකූලව නිගමනවලට ඇවිල්ලා තියෙනවා යෞවන කාලේ, ඒ කියන්නේ කෙනෙක්ගේ හිසකෙස් වැඩිීමේ හොඳම කාලය ඇවිල්ලා අවුරුදු 15ත් අවුරුදු 30ත් අතර කියලා. මම හිතනවා දැන් මම සාමාන්‍යයෙන් ඇත්තටම මගේ ඒ කියන්නේ මම හිතනවා කෙස්කස් ඒ කියන්නේ වැවීමේ හොඳම කාල පරිච්ඡේදය මමත් පසුවන්නේ. මම හිතනවා මේ වැඩසටහන බලන ගොඩක් කට්ටිය එහෙම වෙන්න පුළුවන්. අද වෙන විට ගොඩක් වෙලාවට වෙලා තියෙනවා දැන් ওই අවුරුදු 15ත් 30ත් අතර කාලය කියන්නේ
අවුරුදු 15 කියන්නේ කියන්නේ උසස් අධ්‍යාපන කටයුතු අධ්‍යාපන කටයුතු වලට දරුවන් ඒ කියන්නේ වැඩි ලෙස කාලය ගත කරන කාලයක්. ඉතින් මම හිතනවා මෙතනදී ඒ තියෙන ඒ මානසික ආතතියත් එක්ක ඒ අධ්‍යාපනයේ තියෙන තරඟකාරීත්වයත් එක්කත් ඔවුන්ට බලපානවා උන්ගේ හිසකේ සම්බන්ධ සමසම්බන්ධව හිතන්න උන්ට කාලයක් නැහැ. ඊට පස්සේ එනවා ඒගොල්ලන්ගේ යෞවන කාලයට. එතකොට රැකී රක්ෂා සඳහා තියෙන තමන්ට ඒ තියෙන හොයන්න ඒ දේවල් වලට ඒ වේ තියෙන වැඩ කටයුතුත් එක්ක ඔන්න ඊට පස්සේ කාර්යබහුල වෙනවා. මේ හැම ගැන මේ කෙස්කස් ගැන හිතන්න වෙලාවක් නැහැ. මං හිතනවා ඔය ඔක්කොම කාර්ය පරිච්ඡේදයන් ගෙවිලා ගිහිල්ලා අන්තිමට මේ ගැටලු ඇවිල්ලා ඒවා ගොඩාක් උත්සන්න වුණාම අන්න හොයන උත්තරයක් අපි කොහොමද මේකට මොකද්ද කරන්නේ කියලා. මං හිතනවා රීවයිටිස් කියන මේ නිෂ්පාදනයේ ඇතුලේ මේ අඩංගු වෙලා තියෙන පෝෂණ සංගතකයන් සියල්ලම ඇත්තටම අපිට අපි කොච්චර කාර්යබහුල වුණත් දැන් හිතනවා අධ්‍යාපනය කරන දරුවෙක් වෙන්න පුළුවන් රැකී රක්ෂා කරන කෙනෙක් වෙන්න පුළුවන් මේක ළඟ තියාගෙන එක කැප්සූල් එකයි උදේට ගන්න තියෙන උදේ ආහාරයෙන් පස්සේ මම හිතනවා කාලේ ඉතමත් හරි පොඩි තප්පර ගන්න යන්නේ මේ වැඩේට මම හිතනවා එතනදී අපිට ඒ සඳහා වැය කරගත්තොත් අපිට ආහාර පාන වලින් අපිට පෝෂණයක් අපි වැඩ කරන්න ගියාම දැන් අපි වුණා ෂූටින් ගියාම අපිට කියන්න බෑ අනේ අපි කොණ්ඩේට අද කැම ගන්න ඕනේ අපි හැමට කැම ගන්න ඕනේ කියලා අපිට එම් හිත හිතින්න දෙයක් නෑ මොකද ඒ තියෙන කාර්ය බහුලත්වයත් එක්ක වැඩ කටයුතු කරන්න සිද්ධ වෙනවා ඒ දෙන ආහාර වේල ගන්න වෙනවා මෙතන මෙතනදී මම ඇත්තටම රීවයිටිස් ළඟ තියාගන්න මූලිකම හේතුව උනේ මොකද මට කොණ්ඩේට සහ මගේ හැමට නියට අවශ්‍ය පෝෂණය මේක කැප්සූල් එකකින් දෛනිකව ලබා දෙනවා මම හිතන ඒක ඉතාමත්ම විශේෂ දෙයක් මොකද අපි කොච්චර කාර්යබහුල වුණත් අධ්‍යාපන කටයුතු වෙන්න පුළුවන් රැකී රක්ෂා කටයුතු වෙන්න පුළුවන් අර ශාම්‍යක්ක කිව්වා වගේ මව්වරු වෙන්න පුළුවන් දරුවන් එක්ක ගොඩක් වැඩ කටයුතු කරන මම හිතන හැම කෙනෙක්ටම මේ පොඩි තප්පර ගාණක් මම හිතනවා ඉතිරි කරගත්තොත් තමන්ගේ හැම ගැන තමන්ගේ කොණ්ඩේ ගැන හිතන්න මම හිතනවා රීවයිටිස් ඒකට හොඳ උත්තරයක් ලබා දෙයි හොඳයි රිවයිටිස් නිෂ්පාදනය වරත් ලබාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මතක් කරනවා විමසීම් සඳහා දුරකථන අංක 0777 34 10 071 ඒ වගේම 0775 911 970 0114 375 364 ඒ වගේම රිවයිටිස් දැන් සියලුම ෆාමසි හා සියලුම සුපිරි වෙළඳසැල් මගින් ඔබට ලබාගැනීමේ හැකියාවක් තියෙනවා. වැඩසටහනින් අනතුරුව මෙම වැඩසටහන ඔබට නැවත නැරඹීමේ හැකියාවක් තියෙනවා Facebook පිටුව හරහා. මම මතක් කරන නිල Facebook පිටුව මෙගා වීකයා රිවයිටිස් නැවතත් මෙගා වීකයා රිවයිටිස් ශම්මි දැන් අපි කතා කර ආදරණීය මව්වරුන්ට කොහොමද උපකාරී වෙන්නේ කියලා රිවයිටිස් නිෂ්පාදනයේ හිසකෙස්වල ප්‍රාණවත්භාවය රැක දෙන්න කියලා. ඒ වගේම මම කැමති දැනගෙන අනිවාර්යෙන් මෙම නිෂ්පාදනයේ ඊට අමතරව ලබා දෙන ප්‍රතිලාභත් ඇති. ඒ ගැනත් අපි කතා කරමු. ඔව් ඇත්තටම ඔව් මම කිව්වා වගේ මව්වරුන්ට අනිවාර්යෙන් ගත යුතුයි. මම ඒක අනිවාර්ය කියනවා. මමක් විදිහට මමත් කියන අනිවාර්යෙන් ගත යුතුයි කියලා. මොකද අර මම මුලින් කිව්වා වගේ ඔවුන්ගේ වැඩි හරියක් ඔවුන් ගන්න පෝෂක කොටස් ටික යන්නේ දරුවන්ට නිසා. ඉතින් ඒ කාලෙදී අනිවාර්යෙන් අපිට අතිරේක පෝෂණයක් ගන්න අවශ්‍යම වෙනවා. මෙන්න අර මම මුලින් කිව්වා වගේ ඔබට මේ හිසකෙස් ගැටලු ටික ආවහම අපි පාවිච්චි කරන්න ගන්නවනේ. මාසයක් එකහමාරක් යනකොට ඔබට තේරෙයි ඔබේ හිසකෙස් ගැටලු කොච්චරක් දුරට අඩු වුණාද කියලා. ඊළඟට අපි තව මාසයක්මාරක් මාස 3ක් ගත්තයි කිය. මෙන්න මේ මාස 3 ඇතුළත ඔබට තවත් අර රීවයිටිස් ගත්තායට තේරෙයි තවත් අතුරු ප්‍රතිඵල ලැබිලා කියලා. හේතුව මම හිතන සම පහපත් කරන්නත් ගොඩාක් ಉಪකාරී වෙනවා. නිය ශක්තිමත් කරන්නත් ගොඩක් ಉಪකාරී වෙනවා. මම ඔය කියපු මව්වරුන් ගැන විශේෂයෙන් කිව්වොත් ඔවුන් කියනවනේ ඔවුන්ගේ වෙලාව නැහැ කියන එකට ඉතින් අර දිල්නිත් කිව්වාගේ ඉතාම කෙටි තප්පර ගාණක් ඇතුළත විසඳුම ලබා ගන්න පුළුවන් රීවයිටිස් වලින්. ඒ කියන්නේ හැමදාම උදේ කෑම වෙලාවෙන් පස්සේ එක කැප්සූල් එකක් ගන්න පුරුදු වෙන්න ඔබ මාස 3ක් අරගෙන බලන්න. ඔබට අතුරු ප්‍රතිඵලත් එක්කම ඔබේ හිසකෙස් ගැටලු 100% නිරාකරණය කළා දෙ. හොඳයි මම නැවතත් ඉක්මනින් මතක් කරන්නම් දුරකථන අංක නිෂ්පාදනය ලබා ගැනීමේ හැකියාවක් ඔබටත් තියෙනවා. විමසීම් සඳහා දුරකථන අංක 5 පිළිවෙලින් 0774 34 10 071 ඒ වගේම 0775 911 970 වගේම 0114 375 364 රිවයිටිස් ඇන් සීලොන් ෆාමසි හා සුපිරි වෙළඳසැල් මගින් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙම වැඩසටහන නැවතත් නැරඹීමේ හැකියාවක් තියෙනවා නිල Facebook පිටුව හරහා. Facebook පිටුව මම මතක් කරනවා මෙගා වීකයා රිවයිටිස් නැවතත් මෙගා වීකයා රිවයිටිස්. ඉතින් අද සැපිතක මැදිරියට සම්බන්ධ නම් මේ සුන්දර කතා බහ සඳහා ශම්මි ඔබටත් දිලින් ඔබටත් බෙහෙවින් ස්තුතිවන්ත වෙමි අයබන් කියලා සමු දෙනවා. යලිත් දවසක හමු වෙමි බලාපොරොත්තු වෙනවා අයබෝවන්. ඉතින් අඟහරුවාදා දවසේ හිරු විඳිනි උදෑසන තුලින් සමගන්නයි ලෑස්ති වෙන්නේ. සමගන්න කලින් මම ඔබට ප්‍රාර්ථනා කරන ඔබේ ජීවිතයේ සියලුම සිතුම් පැතුම් සාර්ථක වෙන සියලුම සිතුම් පැතුම් මිටවන සුන්දර දවසක් වෙන්නට කියලා අයබෝවන්.